හායි ළමයි, අද එන්න මාත් එක්ක බෝඩිමට යන්න. ඉතින් මං අද ගෙදර ඉඳලා මගේ බෝඩිමට යනවා. බෝඩිම තියෙන්නේ බොරැල්ලේ. ඉතින් මං අද ඉඳලා ඩේලි ව්ලොග්ස් අරන් එන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් අද කොළඹ කොටුවට ගිහිල්ලා තව චූටි බඩු වගයකුත් තියෙනවා ගන්න. ඉතින් මං මේ බස් එකේ ඉන්නේ. ගිහිල්ලා තව චූටි ගමනකුත් යන්න තියෙනවා. අපි එහෙනම් යන්කෝ වීඩියෝ එක බලන්න. ඉතින් ඔන්න මං දැන් කොටුවට ආවා. අම්මෝ ළමයි මේ දවස්වල පුදුම රස්නයක් නේද තියෙන්නේ. ඉන්න බෑ මාරම රස්නෙයි. ඉතින් මං කොටුවට ඇවිල්ලා බැහැලා දැන් මං යන්න යන්නේ සෙකන්ඩ් ස්ට්‍රීට් එකට. ඉතින් එතනින් මට චූටි දෙයක් ගන්න තියෙනවා. මට ඕන දේ ගන්න. ඉතින් අපි බලමු මං මොනවද ගත්තේ කියලා. ඉතින් මට මේක තමා ගන්න ඕන උනේ. මේක රුපියල් 500ක් වගේ වුණේ. මං මේ පළවෙනි පාරට තමා ප්‍රෙස් ඔන් නේල් try කරන්න යන්නේ. ඉතින් මට try කරලා බලන්න හිතුණා කොහොමද කියලා. ඉතින් මේකට ස්ටිකර් කාඩ් එකකුයි මෙන්න මේ නේල්ස් 12කුයි තමා ඇවිල්ලා තිබ්බේ. ඉතින් මං දැන් නේල් ෆයිල් කරගෙන මෙන්න මේ විදිහට තමා ඒ නේල්ස් ටික දැම්මේ. මට හිතෙනවා තව පාට චුට්ටක් වෙනස් වුණා නම් හොඳයි කියලා. ඉතින් ඊළඟ පාර මම මට ගැලපෙන ලස්සන පාටක් ගන්න තමා හිතාගෙන ඉන්නේ. ඉතින් වෙලාවක් තිබ්බ හින්දා මට හිතුණා OGF එකට ගිහිල්ලා ෆිල්ම් එකක් බැලුවා නම් හොඳයි කියලා. ඉතින් එන්නකෝ යන්න. ඇත්තටම මං බලන්න ආවේ ෆාදර්. ඉතින් මං ගිය ටයිම් එකට ෆාදර් තිබ්බේ නැති හින්දා මං වයිෆ් බැලුවා. හැබැයි මාරම ලස්සනයි. ඉතින් ඕගොල්ලොත් බලන්න යන්න. ඉතින් මෙහෙම තමා මගේ දවස ඉවර වුණේ. අද නම් මාරම මහන්සි. මොකද පුදුම රස්නයක් මේ දවස්වල තියෙන්නේ. ඉතින් පරිස්සමෙන් ඉන්න. මගේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ආයෙත් ව්ලොග් එකක් අරගෙන එන්නම්. බයි.